හායි යාළුවනේ, අද මම ඔයාලට ඉංග්‍රීසි වල තියෙන කෙටි ලස්සන වචනයක් ගැන කියලා දෙන්න යන්නේ. ඒ වචනය තමයි by the way කියන වචනය. By the way ඒකේ සිංහල තේරුම තමයි ඒක නෙවෙයි කියන අදහස. අපිට මේ by the way කියන වචනය පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේ වගේ තැන්වලදී. හිතන්නකෝ ඔයා තව කෙනෙක් එක්ක මොනවා හරි දෙයක් ගැන කතා කර කර ඉන්නවා. ඒ කතා කර කර ඉද්දි ඒ කතා කර කර හිටපු මාතෘකාවෙන් ඔයාට වෙන මාතෘකාවකට මාරු වෙන්න ඕනි වුණහම. ඒ කියන්නේ කතා කර කර හිටපු දේ වෙනස් කරලා තවත් දෙයක් ගැන කතා කරන්න ඕනි වුණහම අන්න එතනදි අපිට අර කතාවෙන් මේ කතාවට මාරු වෙන්න ඕනි හින්දා by the way කියන වචනය පාවිච්චි කරන්න පුළුවන්. By the way ඒක නෙවෙයි. අපිට කතාවකින් තවත් කතාවකට මාරු වෙනකොට මේ වචනය පාවිච්චි කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ගත්තාහම by the way, where is your mother? ඒක නෙවෙයි කෝ ඔයාගේ අම්මා? මෙන්න මෙතන ඒක නෙවෙයි කියන අදහස මේ by the way කියන වචනයෙන් අපිට අරගන්න පුළුවන්. ඔයාත් මේක ඔයාගේ ලයිෆ් එකේදී යූස් කරලා බලන්න. ඉතින් ඔයාට මේ වීඩියෝ එක වටිනවා කියලා හිතුනොත් අනිවාර්යයෙන්ම මේකට ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. Thank you.